මෙතන වැටිලා එදා 2026 ජනවාරි 11 වෙනිදා වැටිලා අද තමයි යන් සාමාන්‍යයෙන් අත හොඳ. අත වැඩ කරන්නේ නැතුව තිබ්බේ දකුණු අත. දකුණු අත වැඩ කරන්නේ නැතුව මේ යන්තම් කොහොම හරි අත හදාගත්තා. මේ අත හදාගත්තට පස්සේ තව ටිකක් තියෙනවා. දැන් දෙක හොඳ වෙලාවට මේ බෝන්ස් වලට මොකවත් වෙලා නෑ. මසල්ස් පොඩ්ඩක් එහෙම වෙලා. ඒකට මං අතෙන්ට යනවා. දැන් නම් බෑ. මේකේ මේ මෙච්චර ස්ලෝප් එකක් තියෙනවා වගේ පෙනුනට මේ කැමරාවටයි මගේ ඇහැටයි එහෙම පෙනුනට මෙතන මේ ලොකු මේ ශීඝ්‍ර බෑවුමක් තියෙන්නේ. ඇහැට පේන්නේ අන්ත 45ක් වගේනේ. නමුත් බහැලා බලනකොට අර බටේ තියෙන හරියෙන් එහෙම අම්මට සිරි වෙන්න. ගිහිල්ලා වැදිච්චාම ආයේ අර අතන අර ගහක් වැටලා තියෙන තැන ඔය පේන ගල් කෑල්ලක් තියෙන ඕකේ තමයි වැදුනේ. මේ ඉතින් දැන් අද 23 වෙනිදා ජනවාරි 2026 වෙලාව 5යි හවස 5 කියන්න පුළුවන්. හරි.